අපි ආර්ථික අපහසුතා තියෙන දරුවන් වෙනුවෙන් ශිෂ්‍යාධාර දීම වැඩසටහන ක්‍රියාත්මක කරනවා. ඒකට ඔයගොල්ලන්ට රුපියල් 100 ඉඳන් දැන් දායක වෙන්න පුළුවන්. ගොඩක් අය අහලා තිබ්බ මේක කරන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට ඒක කරන්න තියෙන ලේසියම විදිය තමයි ස්ටෑන්ඩින් ඕඩර් එකක් දාන එක. ඒකට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ රුපියල් අවම වශයෙන් රුපියල් 100ක්, රුපියල් 100ක් හරි ඊට වඩා වැඩි ගාණක් හරි ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයක් හැම මාසෙකම ඔයගොල්ලෝ කැමති ටයිම් ඩියුරේෂන් එකක් වෙනකන් ඒ අදාළ ශිෂ්‍යයාගේම ගිණුමට බැර වෙන විදිහට ඔයගොල්ලන්ට ස්ටෑන්ඩින් ඕඩර් එකක් දාන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ කැමති රුපියල් 100ක් හරි ඊට වඩා වැඩි ගාණක් හරි ඒ අදාළ ශිෂ්‍යයාගේ ගිණුමට ඒ මාසේ දිනයට කෙලින්ම ඩිරෙක්ට්ලි ඒ මුදල් ප්‍රමාණය බැර වෙනවා. ඉතින් මේ සඳහා අපි ශිෂ්‍ය තෝරගෙන තියෙන බොහොම හොඳට හිතලා බලලා හොයලා බලලා ඒ විදිහට හොඳ ගොඩක් ට්‍රස්ට්වර්දි විදිහට. ඉතින් ඔයගලන්ටත් පුළුවන් මේ විදිහේ දේවල් කරන්න. ඔයගොල්ලෝ කැමති නම් අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ටත් පුළුවන් මේ වගේ දෙයක් කට්ටියක් එක්ක එකතු වෙලා හරි කරන්න. ඒ වගේම අපි ඔයගලන් ඉල්ලනවා ඔයගොල්ලෝ දන්න මේ වගේ ආර්ථික අපහසුතා තියෙන දරුවන් ඉන්නවා නම් අපිට යොමු කරන්න. ඒ වගේම අපිත් ඔයගොල්ලෝ කැමති දෙයක් කැමති ප්‍රමාණයක් තියෙනවා නම් අපිත් කැමති ඔයගලන්ට ඒ ශිෂ්‍යයන් යොමු කරන්න ඔයගලන්ගේ අදාළ මුදල් සඳහා. ඒ හින්දා බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලෝ මේ සඳහා අපිත් එක්ක දායකයෙක් එකතු වෙයි කියලා. බොහොම ස්තුතියි.